මට දැන් එපා වෙලා තියෙන්නේ. මේකා දැන් නාගි වෙලා ඇට පැනලා හොට බිම ඇනලා ඉවරයි. තාම මේ ඉන්නවනේ මැරෙන්න නෑ. මට යම රජුගේ කම ගන්න තිබ්බා නම් ඒක ඇති. උඹලා මට උදව් කරනවා නේද යම රජුගේ කම ගන්න? අන්න ඒක තමයි මට ඕන. කොල්ලනේ කොල්ලනේ මේ වරෙව් තොපිට හරිම වාසියක් මේ වරෙව් නට නටා වරෙව් අනික වරෙව් අනික වරෙව් කොල්ලනේ මෙන්න මේ වරෙව් අනික වරෙව් කොල්ලනේ මෙන්න මේ වරෙව් මෙන්න මේ වරෙව් කොල්ලනේ නට නටා වරෙව් මෙන්න මේ වරෙව් කොල්ලනේ නට නටා වරෙව් තොපිට හරිම වාසියක් නට නටා වරෙව් යකෝ තොපිට හරිම වාසියක් නට නටා වරෙව් අනික වරෙව් කොල්ලනේ මෙන්න මේ වරෙව් අනික වරෙව් කොල්ලනේ මෙන්න මේ වරෙව් කොල්ලනේ කොල්ලනේ මේ මොකෙක්ද? යම රජ්ජුරුවනේ මූ නං මනුස්ස ලෝකෙ ඉද්දි හොඳට රහමිර පානය කරලා ආපු එකෙක් අපි මූට හොඳ සංග්‍රහයක් දෙන්න ඕනි..